Welcome to Ipal channel. Sell as a lot. Lot එකක් විදිහට sell කරන එකක් මේක එක post එකක් තිබ්බා මේ channel එකේ sorry මේ eBay මේ Ipal hub Facebook group එකේ ඒකේ තිබ්බ comment එකක් නිසා මම දාපු ඒකට උත්තරයකුත් සමග හිතුනේ ඇයි මේක කරලා තිබෙන්නේ නැත්තේ කියලා මේ option එක ගැන වීඩියෝ එකක්. ඉතින් මේක කරන එක හොඳයි කියලා හිතනවා මොකද හැම දෙයක්ම මේ Ipal එක ඇතුළේ තිබිය යුතුයි. ඒක කට්ටිය දැනගත යුතු නිසා. ඉතින් වැඩි නැතු කෙලින්ම ඔප්ෂන් එකට එතකොට ගොඩක් පහසු වෙයි. item එකක් රිවයිස් කරන්න හරි ලිස්ට් කරන්න හරි ගියාම මේ ඔප්ෂන් එක තියෙනවා. ඒක variations වලට නෙමෙයි. මේක single item එකක් විදිහට දානකොට මෙන්න මේ විදිහට ඔප්ෂන් එකක් එනවා. මේක effectively use කරන්න පුළුවන් auctions වලටයි ගොඩක් auctions වලට තමයි use කරන්න පුළුවන්. අනිත් එකටත් මේ fix format එක use කරන්න බැරි නෙමෙයි. but අරකින් ලොකු දෙයක් කරන්න පුළුවන්. right එතකොට මෙතන දීලා තියෙනවා sell as lot කියන එකේ මේකතන ක්ලික් කරා මේක එනවා group similar or identical item, for example a case of batteries, 3 dresses, a CD collection that you want to sell together to a single buyer. මේකෙදි දැන් ඔය කියන්නේ ඔක්කොම එකට විකුණන්න පුළුවන්. දැන් example එකකට දීලා තියෙනවා battery case එකයි 3 dresses උයි CD collection එකයි. මේ ඔක්කොම එකට දෙන්න පුළුවන් lot එකක්. එතකොට මේක effective විදිහට කරන්න පුළුවන්. දැන් අපි දැකලා තියෙනවා අපි හිතමු බෝතල් තුනක් කියලා. right බෝතල් තුනක තියෙනවා ඒක වෙනස් කියනවා. ඒ කියන්නේ අපි දැන් ඔක ටයිටල් එක දැම්මොත් 4 bottles කියලා ඒක lot එකක් විදිහට අපිට දෙන්න පුළුවන්. ඒ lot එකේදී a choice of 4 කියලා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ඒකේ ඔයා description එකේ mention කරනවා right මේකේ රතු පාට 4ක් තියෙනවා. කොළ පාට 4ක් තියෙනවා. දම් පාට 4ක් තියෙනවා. mix 4ක් තියෙනවා. right එතකොට මෙතනදී quantity එකක් විදිහට ඔයාලට sell as a lot කියන එක ක්ලික් කරන්න පුළුවන්. right එතකොට ඒකේ දාන්න පුළුවන් choice of 4 choice of 6 ඔය විදිහට දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තව මේ කස්ටමර්ත් එක්ක interact කරන්න පුළුවන් වෙන්න. කියන්නේ කස්ටමර්ත් එක්ක conversation එකක් හදනවා කියන්නේ sell එක වැඩි කරගන්න පුළුවන් කියන එකනේ. එතකොට දානවා note එකකුත් දානවා right. ඔය මේක lot එකක් විදිහට දෙන්නේ if you want to choose you can select. ඔයාලට choose කරන්න පුළුවන්. හතරක් තියෙනවා නම් mix හතරක්ද නැත්නම් පාට හතරෙන් හතරක්ද නැත්නම් එක පාටින් හතරක්ද ඔය කැමති විදිහට කියන්න පුළුවන් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ lot එකක් අපිට auction එකකදී දානකොට ගොඩක් ප්‍රවණතාවයේ තියෙනවා ගොඩක් bids ගන්න පුළුවන්. ඒතර views ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයා පාඩු වෙන්න කරන එක නෙමෙයි මෙතන lot එකකින් කරන්න ඕන දේ. එතකොට main pitch එකටම දාන්න පුළුවන්. අපි හිතමු කැප් එකක් කියලා right කැප් එකයි socks උයි gloves උයි scarf එකයි ඒ විදිහට එක ice cap එකක් ඔය set එකම lot එකක් විදිහට දාන්න පුළුවන් right winter lot ඔය වගේ. එතකොට දැන් winter ඉවරයි හැබැයි තව රටකට winter තියෙනවා. ඒ ගැන හොයන්න අපි එක පැත්තක නෙමෙයි අනිත් පැත්තට winter එනවා. ඉතින් එතකොට ඒ වගේ මම example එකක් කිව්වේ ඒ වගේ තව දේවල් කරන්න පුළුවන්. එක shoe එක ගන්නවා polish එකක් දාන්න පුළුවන්. එතකොට ඒකට socks දාන්න පුළුවන්. shoe එක දානකොට දාන අර shoe supportive එක දාන්න පුළුවන්. ඒ වගේ. ඒතර shoe racks වලට දාන්න පුළුවන්. ඔය වගේ හිතනවනම් ඕන තරම් එනවනේ. දැන් මට ගලාගෙන security එක කිව්වේ. ඉතින් ඒක තව වෙන ඒවා දාන්න පුළුවන් වෙන මේ items වලට. ඉතින් ඔය ඔක්කොම lot එකක් විතර දාන්න. ඒ lot එක main pitch එකට දානවා නම් ගොඩක් attractive කරගන්න පුළුවන්. එතකොට ඔයා ඒ දේ වීවල් විකුණනකොට එක seller කෙනෙක්ගෙන් ගන්න අනිවාර්යයෙන්ම මේ බලන්න. මොකද ඔයා sellers කීප දෙනෙක්ගෙන් ගත්තොත් අපිට එක order එකක් විදියට යවන්න බෑ. අලි එකේ කීප තැනකින් එන්නේ orders. එහෙම නෙමෙයි එක seller කෙනෙක්ගෙන් ඒ කියන්නේ shoe කරන කෙනෙක් නේ shoe කරන එක්කෙනාගේ මොනවද තියෙන්නේ කියලා බලන්න. සමහර shoes වල free of charge දෙනවා ඒගොල්ලෝ මේ shoe එක maintain කරන්න හරි එක්ක shoe එකට දාන දිව හරි ඕ මොන හරි දෙනවා. ඒව ඔයාට පුළුවන් මේකේ price range එකක් ඇතුළෙම දාලා තියන්න. ඉතින් auction වලදී යනවා නම් පොඩි items වලට යන්න මේ fix format කරන ටිකක් $20-30 item වුණත් මේ වගේ කරන්න පුළුවන් lot එකක් විදිහට sell කරන. ඉතින් bulk selling වලට ගොඩක්ම හොඳයි. මම bulk selling ගැන videos කරලා තියෙනවා. මම bulk selling ගැන කරපු video එකක් ගැන මම කියන්නම් wedding dresses වල ගොඩාක් තියෙනවානේ wedding වලට. ඉතින් wedding වලට wedding dresses කරනකොට ඒ dress එකත් එක්ක යන tiara එක පුළුවන් දාන්න. එතකොට ring එකක් දාන්න පුළුවන්. ring එක ඒගොල්ලන්ට අවශ්‍ය වෙන ring එක නෙමෙයි මේ මොනවාද ඒගොල්ලෝ දාන wedding ring එක නෙමෙයි ඒ ගවුමට ගැලපෙන ring එක. ඒ වගේ ඔයා පොඩ්ඩක් search කරොත් ඕන තරම් suppliers ලා ඉන්නවා අලියක ඇතුලේ ඒවා provide කරන. ඒවා provide කරන්නේ නැත්නම් ඔයාට කියන්න පුළුවන් right මට මේ dress එකත් එක්ක යන මොනවත් තව වගේ accessories තියෙන්නේ. මට කියන්න. ඒවා අනිවාර්යයෙන්ම මේව කළා දෙයි. එතකොට තව දෙයක් කියන්න honeymoon attire කියලා තියෙනවා. දැන් අපි යනකොට අපි මේ ලංකාව ඇතුලේ
මම හිතන්නේ ඇති මම දැකලා නැහැ ගොඩක් එළියට එනවා ලංකාවේ ඇතුළේ තියෙනවා හනිමුන් මේ මොනවද ඒගොල්ලෝ හන්දින අටයස් ඒ කියන්නේ මේ ඇඳුම් ඒක මෙන්ෂන් කරලා කියන්න අමාරුයි මම හිතනවා කියන තේරෙන්නේ කියලා. ඉතින් ඒව කරන සප්ලයර්ස්ලා ඉන්නවා වෙඩින් ඩ්‍රෙස් එකත් එක්කම. ගොඩක්ම මේ ලේඩිස්ලාගේ. ඉතින් අන්න ඒවත් ඔකට ඇඩ් කරන්න පුළුවන්. මේකත් එක්ක වෙඩින් ඩ්‍රෙස් එකත් එක්ක වෙන හනිමුන් ඇට එකක් දෙනවා. ඒ වගේ. ඉතින් ඒව තමයි අපි කියන්නේ සේල්ස් ක්‍රියේට් කරනවා කියලා අපි හිතන්න ඕන කියලා. අපි නැත්තම් අපි කෙලින්ම අපේ මනසවල් හැදිලා තියෙන රයිට් මේක මේ විදිහට කවුරු කිව්වොත් මේකම කරනවා කියන එක නෑ. අපි පොඩ්ඩක් හිතන්න ඕනේ එතනින් එහාට ගිහිල්ලා කොහොමද. ඒතුළ මම අර කිව්වා වගේ දැන් මම වුණත් ලංකාවේ හිටියට ඒක කතා කරන්න අර පොඩ්ඩක් පසුබටයි. සමාජයක් ඇතුළේ. ඉතින් මොකද අපි ඒකට ඕපන් නැහැ. ඒ අපේ හැටි. හැබැයි අපි එතනින් එහාට වෙන්න ඕනේ. එහාට යන්න ඕන නිසා තමයි කියන්නේ රයිට් මේ විදිහට හිතන්න. මොකද ඒ සමාජවල සමාජ ස්තරවල මේවා ඕපන්ලි කතා වෙනවා. අන්න ඒ කස්ටමර් බේස් එකක් තමයි එන්නේ. අපෙන් ගන්න. එතකොට අපි ඒවට අපිට හරියට ඒවා මේ ට්‍රැක් ඩවුන් කරලා කරන්න පුළුවන් නම් අපිට ගොඩක් විදියට ගොඩක් අවස්ථාවල අවශ්‍ය කරන සේල් එක අපි අතරතුරට ගන්න පුළුවන් වෙනවා. ඉතින් බල්ක් සේල් වලට හෝල් සේල් වලට ලොකු තැනක් තමයි ඕපන් කරගන්න පුළුවන් මේ සෙල් ඇස් ලොට් කියන ඔප්ෂන් එක enable කරලා හරියට කරගත්තොත්. රයිට් අනිත් එක තමයි. එතකොට එක quantity එකකින් අපිට කෙනෙක්ට හිතන්න item 30යි තියෙන්නේ කියලා එකකින් item 4ක් විකුණ ගැනීමේ අවකාශය තියෙනවා. item 30ක් තිබ්බට එයා එක lot එකක් 4ක් කියලා දානවා. ඉතින් ඒකෙන් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි අනිවාර්යයෙන්ම මතක තියාගන්න site preference වලට ගිහිල්ලා out of stock option එක enable කරලා තියන්න. මොකද මේක sell කරාට පස්සෙත් නැවත කෙනෙක් ගන්න යනකොට ඒක sell වුණා කියන එක පේන්න තියෙන්න ඕන. නැත්තම් ඒක තිබ්බේ නැත්තම් selling history එකක් හම්බ වෙන්නේ නැහැ, වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඒවා already දන්න වෙද කියලා මෙච්චර කාලයකට බැලුවා නම් ඒක මිස් වෙලා තියෙනවා. පොඩ්ඩක් පස්සට ගිහිල්ලා බලන්න. මම හිතන්නේ playlist වලත් තියෙනවා, මුලින්ම දාපු videos වලත් ඒ ගැන සවිස්තරාත්මකව කියලා දීලා තියෙනවා. possible option for various paths මේක ඇත්තටම possible option එකක් ගොඩක් paths open කරගන්න අර කලින් මම ගොඩාක් එක mention කරා කතා කරා මේ paths එක open වෙනවා ඔයා මේ option එකට හරියට ඒක enable කරගත්තොත් ඉතින් බලන්න දැන් මම උදාහරණ කීපයක් දුන්නා මගේ ඔළුවට ආපු විදිහට. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ගේ ඔළුවටත් මේ උදාහරණ එන්න ඕන. අන්න ඒක තමයි අපි knowledge එකක් grow කරගෙන මේකෙන් දිගට යනවා කියන්නේ. සේල් පස්සේ දුහන්න නැතු knowledge එක grow කරගත්තොත් සේල් අපේ පස්සේ එයි. ඒක එක සැරේ හැදෙන්නේ නැහැ. කාලයක් යනකොට හැදිලෙයි. ඉතින් ඒ path තමයි අපි create කරගන්න ඕන. මොකද various දේවල් තමයි create වෙන්නේ. ඉතින් ornaments වේවා statue වේවා knife වේවා ඕන දෙයක් ඒවා lot එකකට මේව කරන්න පුළුවන් නම් ගන්නත් කැමති කවුරුණත් කැමති ඒක lot එකක් එක සැරේ ගන්නවා බොහොම ලේසි ඊට පස්සේ ඒකෙන් customer base එකක් හදාගත්ත කියන්නේ ඒගොල්ලන්ට lot හදා දෙන්නත් පුළුවන් ඔයාට කැමති විදිහට හදාගෙන යට කරන මිනිස්සු අලුත් lot එකක් ඇවිල්ලා තියෙනවා ඒ වගේ customer base එකකලා 10 දෙනෙක්ට යවනවා right මෙන්න lot එකක් තියෙනවා එක්කෙනෙක් ගත්තත් you should get a good profit end of the day right හිතනවා එකෙන් ගොඩ ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ ඉපැල් hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට යන අපිට challenge and all the very best bring model Sri Lanka happy selling